ඔබටත් තැන් ගත වෙන්නේ සෙනසුරු මහ දශාවද? එහෙනම් මේ වසර 19ක් කාලය ගැන ඉතාමත් සංසුන්ව හිතන්න. සෙනසුරු මහ දශාව කියන්නේ අපේ ජීවිතයට ලැබෙන වටිනාම පාඩමක් වගේ කාලයක්. සෙනසුරු කියන්නේ කර්මය සහ විනය පාලනය කරන ග්‍රහයා. මේ කාලයේදී ඔබේ වැඩ කටයුතු යම් ප්‍රමාණයකින් ප්‍රමාද වෙන්න පුළුවන්. සමහර විට සමීපතමයන් ඔබෙන් ඈත් වෙලා තනිකමක් දැනෙන්නත් පුළුවන්. හැබැයි මතක තබා ගන්න, ඒ හැමදේම සිදුවෙන්නේ ඔබේ ජීවිතය වඩාත් ශක්තිමත් කරන්නයි. ඔබේ කේන්දරයේ සෙනසුරු බලවත් නම් මේ කාලය තුල නොසිතූ දේපළ, ඉඩකඩම් සහ ස්ථිර දියුණුවක් ඔබට ළඟා කර දෙනවා. කම්මැලිකම අත්හැරලා ධාර්මිකව, අවංකව සහ ඉවසීමෙන් යුතුව ඔබේ කටයුතු කරගෙන යන්න. අසරණ අයට උදව් කරන්න, නිවැරදිව ජීවත් වෙන්න කෙනාව සෙනසුරු කවදාවත් අත්හරින්නේ නැහැ. මේ වගේ තවත් වටිනා දේවල් දැනගන්න අපේ පිටුව අනුගමනය කරන්න..